මේ තියෙන්නේ 100 Hifonic 1 racket එක. මේ රැකට් එකේ හොඳ ඇකියුරසි එකක්, ඒ වගේම හොඳ කන්සිස්ටන්සි එකක් තියෙනවා. එතකොට මේකේ බිල්ඩ් එක ගත්තොත් එහෙම මේක හයි ක්වොලිටි ග්‍රැෆයිට් ෆ්‍රේම් එකක් තමයි මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ රැකට් එක ඔයාලට පේනවද දන්නේ නැහැ, මේක 30 lbs 30 pounds string tension එකක් දාන්න පුළුවන්, ගට් කරන්න පුළුවන් රැකට් එකක්. මේ රැකට් එකේ හොඳ ෂොට් ස්ටැබිලිටි එකක්, ඒ වගේම කන්ට්‍රෝල් එකක් තියෙනවා. අපි ගත්තොත් එහෙම මේක ප්ලේස්මන්ට් ෂොට්ස් වලට, නෙට් කන්ට්‍රෝල් එකට, ප්‍රිසයිස් ෂොට්ස් වලට ගැලපෙන රැකට් එකක් කියලා කියන්න පුළුවන්. මේක ගොඩක්ම ගැලපෙන්නේ බිගිනර් ටු ඉන්ටර්මීඩියට් ලෙවල් ප්ලේයර්ස්ලාට. සාමාන්‍යයෙන් බජට් ෆ්‍රෙන්ඩ්ලි රැකට් එකක් කියලා කියන්න පුළුවන්. මේ රැකට් එක ඔයාලට වේරියේෂන්ස් දෙකකින් ගන්න පුළුවන්. එකක් 5U අනිත් එක 4U. ඉතින් ඔයාලට ගැලපෙන weight class එකකින් මේ රැකට් එක ඔයාලට පර්චේස් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ ගත්තොත් එහෙම තව දෙයක් තමයි මේකේ ෆ්ලෙක්සිබල් ෂාෆ්ට් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙන්ෂන් කරලා තියෙනවා ෆ්ලෙක්සිබල් ෂාෆ්ට් එකක් තියෙනවා. ඉතින් අපේ ෂෝරූම් එකට ඇවිල්ලා ඔයාලටත් මේ රැකට් එක try කරලා බලන්න පුළුවන්.